Then as far as dissemination of or communication of information to the outside world, I instruct you as well, you should do your job. But it's better that you speak with one voice. It's very important. So that those communications are not used by the legal authorities as evidence against us. You know, so that I would suggest that proper legal and proper briefing. So now I think it's high time that we found out as to the dolphin and turtle deaths. I do think anybody who asks the various authorities the cause. Even now there's ambiguity. There is no unambiguous statement. So I think it's high time that some unambiguous statement was given up. So that was a legal case. I'm not going to say the proving in such a manner that it was caused by express word. That you really have anything of me to say that. But from basic primary evidence, we can come to the preliminary conclusion as a line of causation. The express flood disaster and the deaths of this so I think an unambiguous statement from an expert, okay, who has authority, that will also support your ego. So always when you speak with the mind that we want to get the biggest amount, the largest compensation for the country. So I would personally recommend people with some legal and environmental knowledge to speak in one voice and not to have various politicians making various answers, because those can be used against. So we speak the Dalaranagara. Environmental scientists are someone that I know that are able to test the impact that could be in other areas. Whether we like it or not, now it was said here that you are Matsa Sampata test color, you know, again where Tigam, Yasidula, and again, you go here. But you see, that is the reality. Perception also matters. Perception also matters, making so you get visuals of all the wildlife, the turtles and the dolphins dying. So you automatically perceive there is some poison involved, right? So I think that is very important to verify. Just think of these issues. This is just for you all to make note and you know disregard they are important, but take it into account if they have some validity. Now the documents available with the owner operator insurer with regard to settlement of the very different. Please look into that issue and see what the present status is. And any undertaking that the government has gotten on the owner, operator, insurer, whatever. And I think all those undertakings, rather those undertakings are given in a court of law or in writing rather than other assurances. And also I think very stringent action has to be taken against the owner and operator. And we have to get substantial compensation. So you understand
consequences in your calculating the amounts, and I think calculation is not done by the legal authorities, it should be done by the appropriate environmental and other authorities. So please do keep that in mind. සිකුරාදා ගිය සිකුරාදා දවසේ මම ප්‍රශ්නයක් පතු කරා එක්ස්ප්‍රස් බර් නෞකාවේ සමග ඒ සිදු වුණු ඒ මහා විනාශය ගැන ඒ ඛේදවාචකය ගැන එතනදී මට ආරාධනා කරා විශේෂයෙන්ම මේ අධිකරණ අමාත්‍යංශයේ මේ සාකච්ඡාවට සහභාගී වෙලා මගේ අදහස් ඉදිරිපත් කරන්න මම පමණක් නෙවෙයි මගේ හිතවත් සහෝදර සමගි ජන බලවේගේ මන්ත්‍රීතුමාලා තුන්දෙනෙක් අපේ දිලිප් පෙදාරච් මැතිතුමා නිරෝෂන් පෙරේර මැතිතුමා කාවින්ද ජයවර්ධන මැතිතුමා සමග ඇවිල්ලා අපි කොහොම ධනාත්මක යෝජනා කරනවා ඉදිරිපත් කරා ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ ධනාත්මක යෝජනා ක්‍රියාත්මක කරන්නට රජය කටයුතු කරයි කියලා රහස්‍ය සාකච්ඡාවක්ද නැද්ද කියන කාරණාව. එතුමත් රජය දැනගන්න උණු කාරණාවක් තමයි ඇත්ත වශයෙන්ම ඒ අයගේ කණ්ඩායමෙත් බරපතල කලකිරීම වලට ලක් වුණු කට්ටිය ඉන්න නිසා තමයි මේ වගේ රහස් සාකච්ඡාවක රහස් සැලැස්මක් එළිදරව් වුණේ. පැහැදිලිවම මම කියන්න කැමතියි මම වගකීමෙන් කිව්වා එදා පාර්ලිමේන්තුවේ මෙහෙම දෙයක් සිදු වෙලා තියෙනවායි කියලා. ඒක මට ඒ පිළිබඳව මම 100%ක් වගකීම පාර ගන්නවා කියලා එහෙනම් කේලේ රමුකැල මැතිතුමාට නිවේදනයක් දෙන්න තිබ්බනේ අපි මෙහෙම දෙයක් ගැන සාකච්ඡා කරලා මෙහෙම මෙහෙම තීන්දුව තීන්දුව වලට එළමුණයි කියලා මාධ්‍ය වලට දෙන්න තිබ්බනේ දුන්නේ නැහනේ සිරස එල්ල කරගෙන සිරසට යම් මර්ධනයක් දියත් කරන්නට තමයි ඒ අය පිඹුරුපත් සකස් කරමින් සිටියේ අපි හැමෝම දැනගන්නට ඕන විශේෂයෙන්ම සිරස ගැන කතා කරනකොට මහින්ද රාජපක්ෂ මැතිතුමා අග්‍රාමාත්‍ය වෙලා සිටින කාලේ මට යම් යම් අභියෝග රැසක් එල්ල වුණු අවස්ථාවකදී අරලියගහ බන්දරේ බණ වැඩසටහන ක්‍රියාත්මක කරන ඉදිරිපත් වුණු නාලිකාව ඒ නිසා බොහොම පැහැදිලිව මම කියනවා ඒ ඉරිදරව්ව නිසා ඒ ක්‍රියාත්මක කරන්නට ගිය මර්ධන ව්‍යාපාරය තරමක් දුරට නතර වුණයි කියලා අපි හිතනවා ඉල්ලීමක් කරන එහෙම මර්ධනය කරන්නට එපා. කලාවල ප්‍රශ්නය කේන්ද්‍ර කරගෙන. අර අපේ අධ්‍යාපන ශාස්ත්‍රයේ වෘත්තීය සමිති අධ්‍යාපන වේදී ඒ අය යම්කිසි අදහස් ඉදිරිපත් කිරීමක් මහවාරි සිද්ධ කරා. බලන්න හැසිරුණු ආකාරය. සම්පූර්ණයෙන්ම රටේ නීති කඩ කරන්නේ. සම්පූර්ණයෙන්ම පොලිසිය නිරෝධායන ක්‍රියාදාම යටට ගත්තනේ. හරි වැරදි මේ රට තුළ සාධාරණ සමාජයක් ක්‍රියාත්මක වෙන්නට ඕන මේ රට තුළ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාත්මක වෙන්නට ඕන ඒ උදෙසා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ආරක්ෂකවරුන් හැටියට සමගි ජන බලවේගත් විපක්ෂත් කටයුතු කරන ඒ නිසා පැහැදිලිවම කියන්නට ඕන මේ රටේ සිරස මාධ්‍ය ඇතුළු සියලුම මාධ්‍ය වලට අත තියන්නට වගකීතු විපක්ෂයක් හැටියට අපිට තවන්නේ නැහැ. මම අහන්න කැමති අපේ රජයේ මාධ්‍ය ශාස්ත්‍රයේ බහර මුදලාලිගෙන් මොනවද අර පැණිය මේ මේ පිළිබඳ රටට බොරු කියපු මොනවද මේ මාධ්‍ය වලට කියන්නේ? මොනවද ඒවට ගන්න පීවර? ඒවට මොනවද පීවර ගන්නෙ නැහැ. මේ පෝර ප්‍රශ්නය ගැන මාර්ගගත අධ්‍යාපනයේ ප්‍රශ්නය ගැන එක්ස්ප්‍රස් පර්ල් නෞකාවෙන් සිදුණු පරිසර විනාශය, දීවර ප්‍රජාට සිදුණු මේ මහා විනාශය ගුවියට සිදුවෙන විනාශය එන්නත් කරණයක් හරියට ක්‍රියාත්මක නොවීම ඒ වගේම සහන පැකේජයක් රටේ ජනතාවට හරියාකාරව නොලැබීම ඒව ගැන කතා කරනකොට මර්ධනය නුසුදුසුයි එහෙම කරන්න හොඳ නැහැ
වැරදි. ඒ වැරදි වළක්වාලන්නට සමගි ජන බලවේගයේ මේ රටේ නූතන ප්‍රගතිශීලී විපක්ෂය හැටියට සසු විපක්ෂයේ කණ්ඩායම සමග එකට නැගී සිටිනවා කියන එක මම කියන්න කැමතියි. මූල්‍ය අර්බුදයෙන් ගුණඩංගවන ක්‍රමෝපායන් උපක්‍රම වැඩපිළිවෙළ ගණනාවක් තිබෙනවා. එයින් එක් අංගයක් ගැන පමණයි ඔබතුමා ඔය IMF කියලා සඳහන් කරේ. විවිධ උපක්‍රම ක්‍රමෝපායන් රැසක් අපි සතුව තිබෙනවා. අනිවාර්යයෙන් මේ රටේ ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. ප්‍රජාතන්ත්‍රවාදීව රාජ්‍ය බලය අපිට ලැබෙනකොට අපි උපක්‍රම සහ මූලෝපායන් ක්‍රියාත්මක කරලා කඩා වැටුණු ගරා වැටුණු ආර්ථිකය ගොඩනගන්නට අපි කටයුතු කරනවා. රටේ මේ ආර්ථික අර්බුදයක් විතරක් නෙවෙයි. දේශපාලන සමාජීය ආර්ථික මේ හැම පැත්තකින්ම අර්බුද නිර්මාණය වෙනවා. මේ හැම අර්බුදයක්ම රට ගොඩගන්නට අපිට හැකියාව තිබෙනවා. අපි සමගියෙන් සමාදානයෙන් මුළු රටම එක්සයිසප් කරලා ඒ ක්‍රියා පටිපාටිය ක්‍රියාත්මක කරන්න සූදානම්. මේ සිද්ධියත් එක්ක වැඩිම හඳුනේ දීවර ප්‍රජාව. ඒකට ඔබතුමාලටත් ඔබතුමා කණ්ඩායමටත් දැඩි විවේචනයක් තිබා මේ සම්බන්ධව. දැන් අද සාකච්ඡාවට ඔබතුමා ඇවිල්ලා වාඩි වුණා. මේ සාකච්ඡාවෙන් ඇත්තටම මේ පීඩාවට පත් වෙච්ච අයට සාහන ලැබෙයි කියලා ඔබතුමා විශ්වාසයක් තියෙනවද? අපිට කොහොමද දැඩි විවේචනයක් දක්වන්නේ? මොකද අපේ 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 පාර්ශවයේද දීවරම තින්නේ? අපේ පාර්ශවයේද එක්ස්ප්‍රස් පර්ල් නෞකාව කේන්ද්‍ර කරගෙන ක්‍රියාත්මක වුණු අකාර්යක්ෂම පිළිවෙත ක්‍රියාත්මක කරේ? අපේ පාර්ශවයේද මේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව ඒ විනාශය කේන්ද්‍ර කරගෙන ඒ ගත යුතු ක්‍රියාමාර්ග අතපසු කරේ? කිසිසේත්ම නැහැ. විපක්ෂයක් හැටියට අපි වගකීමෙන් එක්ස්ප්‍රස් පර්ල් නෞකාව කේන්ද්‍ර කරගෙන ඒ සිදුවුණු ඒ ඛේදවාචකය පිළිබඳ අපි පසුගිය සිකුරාදා බොහොම පැහැදිලිව අපි අපේ මතය පළ කළා. අපි ප්‍රශ්න ඇහුවා, ආණ්ඩුව ප්‍රශ්න කරා. ඉතින් මේ අවස්ථාවේදී ඒ ආණ්ඩුවේ මැති ඇමතිතුමන්ලා ආරාධනා කරා ඔය යෝජනා ටික ඔය අදහස් ටික ඉදිරිපත් කරන්න කියලා. මම මේ අදහස් ටික සම්පූර්ණයෙන් මෙතන කියන්න යන්නේ නැහැ. මොකද ඒ කීම තුල පවතින නීතිමය ක්‍රියාදාමයට අගතියක් සිදුවේ කියන තත්වය තුල මට ඕන තරම් උත්තර දෙන්න පුළුවන්. මම ඒක විස්තරාත්මක උත්තර දෙන්නේ නැහැ. මොකද මටත් වුණා තියෙන්නේ මේ ක්‍රියාදාමය තුල වැඩිම උපරිම වන්දි අපේ රටට දිනා ගන්න. ඒ දිනා ගන්නා වූ වන්දි වලින් අත්ත වශයෙන් මේ රටේ දීවර ප්‍රචාර සංචාරක කර්මාන්ත ශේෂ්ත්‍රය, ඒ වගේම පරිසර ශේෂ්ත්‍රය, මේ හැම ශේෂ්ත්‍රයක්ම ශක්තිමත් කරලා ගොඩ ගන්නයි මගේ ඒකායන අරමුණ. ඒ නිසා මේ විපක්ෂයට දොස් කියන්නේ බෑනේ. මේ දීවර ප්‍රජාවට මේ සිදුවුණු හානිය ගැන කොහොමද? ගරු අධිකරණ ඇමතිතුමා මේ කරපු ආරාධනය සම්බන්ධව මොකද හිතන්නේ විපක්ෂ නායකතුමා? විපක්ෂයේ අදහස් මේකට එක්කාසු කරගන්න අදහස් කරපු එක පිළිබඳ. ඒක හොඳයි. ඒක හොඳයි. ඉතින් මේකදී හැමෝම තේරුම් බේරුම් කරගන්නට ඕන හොඳ අදහස් ඉදිරිපත් කරන්න පුළුවන් හැමෝගෙම දේශපාලන අනන්‍යතාවය රැකගෙන. ඔය එක එක කුමන්ත්‍රණ ඩීල් දාන්න යන්නේ නැතුව රාත්‍රී භෝජන සංග්‍රහයන් වලට ගිහිල්ලා එක එක දේශපාලන කුමන්ත්‍රණ වල නියැලෙන්නේ නැතුව ඒක එලිපිට කරන්න වැඩක් නැහැ. අනිත් එක තමන් තනියම ආවෙත් නේ අපේ සහෝදර ගරු මන්ත්‍රීතුමෝ මේ හැමෝම ආවේ මේ දීවර ප්‍රජාවගේ දුක කඳුල වේදනාව හද ගැස්ම හඳුනන මහජන නියෝජිතවරු හැටියට. අපි හොඳට ඒ අදහස ඉදිරිපත් කරා. නමුත් ඒ ඉදිරිපත් කරපු හැම අදහසක්ම මම එළියේ කතා කරන්න යන්නේ. මොකද ඒවා වාසි වෙනවා අර නැවේ අයිතිකාරයොන්ටයි රක්ෂණ සමාගම් වලටයි ඒ මාෆියාවටයි. ඒ මාෆියාව ඒ න්‍යාය පත්‍රයට හැසිරෙන්නට සමගි ජන බලවේගයේ සූදානම් නැහැ.